ආයුබෝවන් සියලු දෙනාටම ඔන්න මේ පාරත් ඔයගොල්ලන්ට අරගෙන ආවා VIP ලයිට් එකක් නිර්මාණය කරගන්න විදිය. ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලන එකක් තමයි මේ VIP ලයිට් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට මතක ඇති ගිය පාර වීඩියෝ එකකින් VIP ලයිට් එකක් කොහොමද ලයිට් පටි භාවිතා කරලා නිර්මාණය කරගන්නේ කියලා ඔයගොල්ලන්ට කියලා දුන්නා. මේ පාර ඊට වඩා ටිකක් වෙනස් විදියට අපි LED බල්බ් පාවිච්චි කරලා කොහොමද VIP ලයිට් එකක් නිර්මාණය කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් අද කියලා දෙන්න යන්නේ. මුලින්ම අපි මේකට හවුසින් එකක් හොයාගන්න ඕනේ. මම මේ වැඩේට අරගත්තේ ප්ලාස්ටික් LED ටියුබ් ලයිට් එකක හවුසින් එකක්. මේක අඩියක් විතර තමයි දිග. මෙන්න මේ වගේ දෙපැත්තේ තියෙන කප් දෙක අයින් කරලා මේක ඇතුලේ තියෙන ලයිට් සර්කිට් වගේ දේවල් අපිට මේකෙන් ඉවත් කරලා අපේ වැඩේට අරගන්න පුළුවන්. මේ පාරත් අපි මේ ලයිට් සර්කිට් එක හදන්න පාවිච්චි කරන්නේ 555 IC දෙකක්. මම මේ විදිහට ඩොට් බෝඩ් එකකට IC දෙක සම්බන්ධ කරගෙන තියෙනවා. ගිය පාර අපි හදපු VIP ලයිට් එක නිර්මාණය කරන්න ගත්තෙත් 555 IC දෙකක්. හැබැයි මේ පාර අපි ටිකක් අලුත් විදියකට තමයි මේ VIP ලයිට් එක නිර්මාණය කරන්න යන්නේ. මුලින්ම අපි IC දෙකේම දෙවෙනි පින් එකයි 6 වෙනි පින් එකයි වෙන වෙනම වයර් එකකින් සම්බන්ධ කරගන්න ඕනේ. මේ පරිපතේ අපි නිර්මාණය කරගන්න ඕනේ මේ හවුසින් එක ඇතුළට දාගන්න පුළුවන් වෙන විදියට. ඊළඟට අපිට ඕන වෙනවා 2A104J මයිලර් කැපැසිටර් එකක්. මම කලින් කියලා තියෙනවා මේ කැපැසිටර් වල ධන ඍණ ભેදයක් නැහැ කියලා. කැපැසිටර් එකේ එක පින් එකක් IC එකේ පළවෙනි පින් එකටත් අනිත් පින් එක IC එකේ දෙවෙනි පින් එකටත් අපි මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. තවත් අපිට ඕන වෙනවා 2.2 μF කැපැසිටර් එකක්. මේ කැපැසිටර් එකේ ඍණ පින් එක දෙවෙනි IC එකේ පළවෙනි පින් එකට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. කැපැසිටර් එකේ ධන පින් එකට IC එකේ දෙවෙනි පින් එක සම්බන්ධ කරගන්නත් ඕනේ. IC දෙකේම දෙවෙනි පින් එකටයි තුන්වෙනි පින් එකටයි මේ විදියට 1 මෙගා ohms රෙසිස්ටර් දෙක ගානේ සම්බන්ධ කරගන්න ඕනේ. මම මේ රෙසිස්ටර් හතර සම්බන්ධ කරගන්නේ මෙන්න මේ විදියට වයර් වලින්. මොකද බෝඩ් එකේ ඉඩ නෑ මේ රෙසිස්ටර් එක සම්බන්ධ කරන්න. මේ විදියට සම්බන්ධ කරාම ලේසියෙන්ම හවුසින් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. පන්සිය 55 IC දෙකේම 8 වෙනි පින් දෙක එක ලයින් එකකට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. මේ ලයින් එක තමයි මේ පරිපතයේ ධන ලයින් එක. IC දෙකේම පළවෙනි පින් දෙකත් එක ලයින් එකකට මේ විදියට සම්බන්ධ කරගන්න ඕනේ. මේක තමයි පරිපතයේ ඍණ ලයින් එක. IC වල 8 වෙනි පින් එකට වයර් එකක් සම්බන්ධ කරගන්නවා ධන වෝල්ටේජ් එක ලබා දීම සඳහා. ඒ වගේම IC වල පළවෙනි පින් එකට වයර් එකක් සම්බන්ධ කරගන්නවා ඍණ සප්ලයි එක ලබා දීම සඳහා. 1 මෙගා ohms රෙසිස්ටර් දෙක සම්බන්ධ කරපු IC වල තුන්වෙනි පින් එකට මෙන්න මේ විදිහට තවත් වයර් දෙකක් සම්බන්ධ කරගන්නවා ලයිට් වලට සම්බන්ධ කිරීම සඳහා. බලමු LED බල්බ් ටික කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. මේකට අපිට LED 30ක් විතර කැමති පාට දෙකකින් අරගන්න වෙනවා. මුලින්ම ඔයගොල්ලෝ කැමති පාටක LED එකක් අරගෙන ඒකේ ඍණ පින් එක මේ විදියට නමා ගන්න ඕනේ. ඒ ගත්ත පාටින්ම තවත් එකක් අරගෙන ඒකේ ධන පින් එක මේ විදියට නමා ගන්න ඕනේ. ඒ විදියට නමාගත්ත බල්බ් දෙකේ ධන සහ ඍණ පින් දෙක මේ විදියට කොට වෙන්න කපාගෙන එකින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට තේරුණානේ මං කිව්ව දේ. එක බල්බ් එකක ධන පින් එකයි අනිත් බල්බ් එකේ ඍණ පින් එකයි කොට වෙන්න කපාගෙන අපි එකින් එකට පාස ගන්න ඕනේ. අපි ගන්න හවුසින් එකේ ඇතුළට දාගන්න පුළුවන් වෙන විදියට. ඒ විදියට ඉතුරු බල්බ් ටිකත් අපි දෙක ගානේ එකින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඔන්න දැන් බල්බ් දෙක ගානේ එකින් එකට සම්බන්ධ කරගෙන පාට දෙකේම බල්බ් වලින් සෙට් 7 ගානේ මං හදාගෙන තියෙනවා. මං ඔයගොල්ලන්ට කලින් කිව්ව විදියට ඔයගොල්ලෝ සම්බන්ධ කරගත්තා නම් දැන් මේ දිගට තියෙන දෙපැත්තේ පින් දෙක තමයි ධන ඍණ පින් දෙක වෙන්නේ. අපි මේ ධන ඍණ පින් දෙක අනිත් බල්බ් වල ධන ඍණ පින් වලට මෙන්න මේ විදියට නමාගෙන සම්බන්ධ කරගන්න ඕනේ. ඒ විදියට අපි හදාගත්ත එක පාටක බල්බ් වල
ධන ලයින් ටික එක ලයින් එකකටත් ඍණ ලයින් ටික එක ලයින් එකකටත් සේරම බල්බ් ටික සම්බන්ධ කරගන්න ඕනේ. දැන් මම මේ විදිහට පාට දෙකේම බල්බ් සෙට් දෙක නිර්මාණය කරගෙන තඹ කම්බි කෑලි දෙකකට සම්බන්ධ කරලා තියෙනවා ධන ඍණ මාරු කරලා. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් මොකද්ද මේ ධන ඍණ මාරු කරලා තියෙන්නේ කියලා. මේ විදිහට 220 ohms රෙසිස්ටර් එක වෝල්ටේජ් එක 12ක් තියෙන පවර් සප්ලයි එකකට සම්බන්ධ කරලා මේ විදිහට අපි ලයින් එක ලබා දුන්නාම ඔයගොල්ලන්ට පේනවා ඇති එක පැත්තයි පත්තු වෙන්නේ. ආයෙ ධන ඍණ මාරු කරාම අනිත් පැත්ත පත්තු වෙනවා. එතකොට එක බල්බ් සෙට් එකක ධන ඍණ මාරු කරලා තමයි මම මේකට සම්බන්ධ කරගෙන තියෙන්නේ. මේ විදිහට හදාගත්ත බල්බ් සෙට් එක ටේප් ලයිට් කේසින් එක ඇතුළට සම්බන්ධ කරගන්නවා. ඔයගොල්ලන්ට මතක ඇති සර්කිට් එකට අපි බල්බ් වලට කියලා වයර් දෙකක් සම්බන්ධ කළා. ඒකෙන් එක වයර් එකක් අරගෙන මේ LED වල දෙපැත්තේ පින් එකකට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕන. මොන වයර් එක සම්බන්ධ කළත් ඒක ප්‍රශ්නයක් නැහැ. LED වල අනිත් පැත්තේ පින් එකට මෙන්න මේ විදිහට 220 ohms රෙසිස්ටර් එකක් සම්බන්ධ කරලා ඉතුරු ලයිට් වලට සම්බන්ධ කරපු වයර් එක සම්බන්ධ කරගන්න ඕනේ. දැන් අපිට පුළුවන් මේකේ ඉතුරු ලයිට් එකයි සර්කිට් එකයි මේ හවුසින් එක ඇතුළට මේ විදිහට සම්බන්ධ කරගන්න. පරිපථය නිර්මාණය කරද්දී IC වල 8 වෙනි පින් එක තමයි ධන පින් එක කියලා මම කිව්වා ඔයගලන්ට මතකයිද? ඒකට අපි දිග වයර් එකකුත් සම්බන්ධ කළා. ආන් ඒ වයර් එකට අපි 1N4007 ඩයෝඩ් එකක් සම්බන්ධ කරන්න ඕනේ. අපි ඩයෝඩ් එකක් ගත්තාම ඩයෝඩ් එකේ ඉරක් තියෙන පැත්ත නැත්තම් කැතෝඩය පැත්ත තමයි වයර් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඔන්න දැන් අපිට ඕන වෙනවා 470 μF කැපැසිටර් එකක් වෝල්ටේජ් එක 25ක. මේ කැපැසිටර් එකේ ඍණ පින් එක ඔයගලන්ට මතක ඇති IC වල පළවෙනි පින් එකට සම්බන්ධ කළා අපි පරිපථයේ ඍණ වයර් එක. මේ ඍණ වයර් එකට සම්බන්ධ කරගන්න ඕනේ. කැපැසිටර් එකේ ධන පින් එක 1N4007 ඩයෝඩ් එකේ කැතෝඩය පින් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඩයෝඩ් එකේ ඇනෝඩය පින් එකට මේ විදිහට වයර් එකක් සම්බන්ධ කරගන්නවා. මේ වයර් එක තමයි මේ පරිපථයේ පවර් එක දෙන්න ඕන ධන ලයින් එක. දැන් මේ කැපැසිටර් එකයි ඩයෝඩ් එකයි මේ කේසින් එක ඇතුළට මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. මතක තියාගන්න ඕනේ එකින් එකට වයර් ගෑවෙන්නේ නැති වෙන්න තමයි අපි මේ වැඩේ කරගන්න ඕනේ. දැන් මම මේකේ දෙපැත්තේ කප් දෙක මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ එක කප් එකකින් පවර් ලයින් එක එළියට අරගන්නවා VIP ලයිට් එකට පවර් එක දෙන්න. දැන් අපේ VIP ලයිට් එකේ වැඩ කටයුතු ටික ඉවරයි. දැන් මම මේකට වෝල්ටේජ් එක 12ක් ලබා දෙන්න යන්නේ. 12ක් කිව්වට 11.2යි තියෙන්නේ. මේකට අපිට වෝල්ටේජ් එක 5 ඉඳන් 12 වෙනකන් ලබා දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අපි ලබා දීලා බලමු මේක වැඩ කරයිද කියලා. ඔන්න අපි හදපු VIP ලයිට් එක සුපිරියට වැඩ කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක ගෙදරදිම නිර්මාණය කරගන්න තනියම අඩුම මුදලකින්. පොඩි දෙයක් තියෙනවා මතක් කරගන්න. ඔයගොල්ලන්ට මතක ඇති ගිය පාර VIP ලයිට් එක නිර්මාණය කරද්දී පොඩි ප්‍රශ්න වගේක් ආවා IC වැඩ කරන්නේ නැතුව ගිහිල්ලා පෙලක් අයගේ. ඒකට හේතුව මම ඉලෙක්ට්‍රොනික වර්ක් YouTube නාලිකාවේ වීඩියෝ එකකින් අරගෙන ආවා. ඒ වීඩියෝ එකේ ලින්ක් එක පහලින් දාලා තියන්නම් මම ඔයගොල්ලන්ට පුළුවන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. මොකද මේ VIP ලයිට් එකටත් ඒ IC ප්‍රශ්නෙම අනිවාර්යෙන් එන්න ඉඩ තියෙනවා. ඔන්න සුපිරි වීඩියෝ එකක් වෙයි මේ VIP ලයිට් වීඩියෝ එක. මොකද low budget VIP ලයිට් හදන්න හොයන කට්ටියට මේක ගොඩක් හොඳ වීඩියෝ එකක් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඒගොල්ලෝ ෂෙයා කරන්න ඕනේ. ඒ වගේම තමයි ගැජට් වැඩ්ඩා YouTube නාලිකාව subscribe කරලා නැති කට්ටිය දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. අපේ electronic work YouTube නාලිකාවත් එක්කත් සම්බන්ධ වෙන්න. මොකද මේවා ගැන ගොඩක් දුරට අපි කතා කරන්නේ electronic work YouTube නාලිකාවේ. ගැජට් වැඩ්ඩා Facebook page එකට සම්බන්ධ වෙන්න ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඕගලන්ට සුබම සුබ දවසක්.